අයිබෝවන් අද අපි බලාපොරොත්තු වෙන්නේ රචනයක හැඳින්වීමේ ඡේදයක් කොහොමද ලියන්නේ කියන එක සම්බන්ධයෙන් කියලා දෙන්න. ඉතින් අපි බලමු. හරි. අපි බලමු මේ ත්‍රිභාෂා සංකල්පය පාදක කොටගෙන ශ්‍රී ලංකාවේ අධ්‍යාපනය හැඩගැස්වීමේ යෝග්‍යතාව කියන මාතෘකාව යටතේ කොහොමද මේ මාතෘකාව විශ්ලේෂණය කරන්න කියන එක. ඉතින් විශේෂයෙන්ම මේකේ අපිට කාරණා තුනක් පදනම් කරගන්න ඕනේ. එකක් තමයි මේ ත්‍රිභාෂා සංකල්පය කියන එක. ඊළඟ එක ලංකාවේ අධ්‍යාපනය කියන කාරණය. ඊළඟ මේ හැඩගැස්වීමේ යෝග්‍යතාවය ලංකාවේ අධ්‍යාපනයේ හැඩගැස්වීමේ යෝග්‍යතාව කියන එක. මේ හැඩගැස්වීමේ යෝග්‍යතාවය කියලා කියන්නේ මේකෙන් කියන්නේ ප්‍රතිපත්තියක්. මේ ලංකාවේ අධ්‍යාපන ප්‍රතිපත්තිය ගැන තමයි කියන්නේ. ඒතර ත්‍රිභාෂා සංකල්පය කියන්නේ අපි අනිවාර්යයෙන්ම දන්නවා සිංහල, දෙමළ සහ ඉංග්‍රීසි. මේ භාෂා තුන ගැන තමයි අපි මෙහිදී කතා කරන්නේ. එතකොට අපි රචනය ලියන්න ඉස්සෙල්ලා අපි මේ මාතෘකාව විශ්ලේෂණය කරගෙන ඒ මාතෘකාවට අදාළ කාරණා ටික මූලික කාරණා ටික ගොනු කරගන්න ඕනේ ඉක්මනින් මාතෘකාවට අදාළ වෙන විදිහට. අපි දන්නවා සිංහල, දෙමළ, ඉංග්‍රීසි කියන භාෂා තුන තියෙනවා. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 13 වෙනි සංශෝධනයෙන් රාජ්‍ය භාෂාව විදිහට සිංහල සහ දෙමළ භාෂා දෙකම පිළිගත්තා. ඒත් එක්කම 16 වෙනි සංශෝධනයෙන් පිළිගත්තා අධ්‍යාපනීය සහ පරිපාලනීය භාෂා විදිහටත් දෙමළ පිළිගන්නවා කියන එක. ඒකට සිංහලත් එතන තියෙනවා, සන්දාන භාෂාවත් උතර තියෙනවා, 13 වෙනි විශ්ව සංශෝධනයේ සන්දාන භාෂාවත් ආවා. ඒත් එක්කම අපි දැනගන්න ඕන දෙයක් තමයි මේ උතුරු නැගෙනහිර හා දෙමළ කඳුකරේ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මුස්ලිම් ජනතාව වාසය කරන ප්‍රදේශ වෙන්න පුළුවන්. මේ දෙමළ කතා කරන ජනතාව සම්බන්ධයෙන් අපි මේදී කතා කරන්න ඕනේ. ඒත් එක්කම මේ භාෂාව පරිවර්තනය නේ එක භාෂාවකින් තවත් භාෂාවකට පරිවර්තනය කිරීමේ පරිවර්තනයේ සේවාවල කාර්යක්ෂමතාවයද ඵලදායීතාවක් තියෙනවද කියන එක ගැන අපි කරුණු විමසන්න ඕනේ. ඒත් එක්කම අපි දන්නවා මේ භාෂා ප්‍රශ්නය නිසා සිංහල දෙමළ භාෂා ප්‍රශ්නය නිසා විශේෂයෙන්ම ජාතීන් අතර අසමගියක් ඇති වුණා. ජාතීන් අතර සංහිඳියාවක් නොමැති වුණා. ඒක නිසා අපි මේ අපේ රචනයේදී ජාතීන් අතර සමගිය, ජාතීන් අතර සංහිඳියාව, ඒත් එක්කම සමාජ ඒකාබද්ධතාවය සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම කතා කළ යුතු වෙනවා. ඒත් එක්කම මේ හරහා අපිට ගොඩනගෙනවා එකිනෙකා කෙරෙහි ආත්ම ගෞරවය, අන්‍යෝන්‍ය ගෞරවය නේ. උන් ඔය වගේ දේවල් ගොඩනගෙනවා. මේත් එක්කම ජාතික තලයේ ප්‍රතිපත්ති සකස් කිරීමේ අවශ්‍යතාවක් අපිට තියෙනවා. ඉතින් ඒක නිසා මෙන්න මේ කාරණා කීපය අපිට අනිවාර්යයෙන්ම අපේ රචනයේදී ලියන්න වෙනවා. ඒත් එක්කම ජාතික තලයේ ප්‍රතිපත්ති ගොඩනගෙනකොට රාජ්‍යයේ මේ භාවිත වෙන අධ්‍යාපනීය භාෂාව, අධිකරණීය භාෂාව, රාජ්‍ය භාෂාව මේවා ඇත්තටම ක්‍රියාත්මක වෙනවද? පොළොවේ ක්‍රියාත්මක වෙන දේවල්ද? ඒවට නිසි ප්ලෑන් එකක් සැලසුමක් තියෙනවද නැද්ද? එහෙම නැත්නම් ඒක සැලසුමක් තියෙන විදිහට සකස් කරගෙන ඒක සාර්ථක කරගන්නේ කොහොමද කියන කාරණේ මෙතනදී අපි කතා කරන්න ඕනේ. ඒත් එක්කම අපි දන්නවා ඉංග්‍රීසි ජාත්‍යන්තර භාෂාව. ඉංග්‍රීසි කියන්නේ ජාත්‍යන්තර භාෂාවක්. ඉතින් මේ ජාත්‍යන්තර භාෂාව අපේ රටේ සන්දාන භාෂාව විදිහට තමයි පිළිගන්නේ. 13 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ඉඳලා ඒක පිළිගන්නවා. ඉතින් මේ සන්දාන භාෂාව ඉංග්‍රීසි කරගන්න එකේ වාසි මොනවද? අවාසි මොනවද කියන එක අපි පොඩි අදහසක් තියෙන්න ඕනේ. අයිඩියා එකක් අපේ ඔළුවේ තියෙන්න ඕනේ. විශේෂයෙන්ම ජාත්‍යන්තර වෙළඳපොළ, ජාත්‍යන්තර රැකියාව වෙළඳපොළ නේ ඔය හරහා ඒත් එක්කම අපේ දේශීය සංචාරක කර්මාන්තය ප්‍රවර්ධනය නේ ඔන්න ඔය කාරණා හරහා අපේ ආර්ථිකය සංවර්ධනය කරගන්න අපිට අවශ්‍ය නම් නේ ඒකේ යහපත් ප්‍රතිලාභයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම අපිට ජාත්‍යන්තර භාෂාවක් විදිහට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. ඒක ඉංග්‍රීසිම කියලා නෑ. ප්‍රධාන ජාත්‍යන්තර භාෂාවල යම් දෙයක් ඉගෙන ගන්න ඕනේ. නමුත් අපිට පහසු ඉංග්‍රීසි නිසා සහ අපේ භාවිතයේ තියෙනවා. අපිට ඒකේ අත්දැකීම් තියෙනවා. ඒක නිසා ඉංග්‍රීසි මම හිතන්නේ ජාත්‍යන්තර භාෂාවක් විදිහට අනිවාර්යයෙන්ම අපි පාවිච්චි කරන්න ඕනේ. ඒත් එක්ක මෙහිදී අපි අවධානය යොමු කරන්න ඕනේ මෙන්න මේ කාරණා ගැන. 1944 ජේ.ආර්. ජයවර්ධන මහත්තයා ඒ කාලේ ඇමති වෙලා හිටියේ ශ්‍රී ලංකාවේ රාජ්‍ය භාෂාව සිංහල විදියට යෝජනා කරා. ඒත් එක්කම 1966 දෙමළ භාෂාව උතුරු නැගෙනහිර පළාත් වලට භාවිත විය යුතු බව 1958 දෙමළ භාෂාව විශේෂ විධිදාන පනතෙන් කිව්වා. 56 විශේෂ පනතක් ආවා. ඒ පනත තමයි සිංහල පමණයි කියන පනත. ඉතින් මෙන්න මේ කාරණා සම්බන්ධයෙන් යම්කිසි අවබෝධයක් ඔබට තිබිය යුතුයි. ඒත් එක්කම මෙන්න මේකේ අපේ විශේෂයෙන්ම අපි අවධානය යොමු කළ යුතු කාරණා සහ යුතු සංකල්ප යුතු අදහස් අවධානය යොමු කළ යුතු අදහස් සම්බන්ධයෙන් ඔබ යම්කිසි පේපර් එකේ යම්කිසි ඉඩ තියෙන තැනක ලකුණු කරගත යුතුයි. මොකද සමහර වෙලාවට අපිට විභාගයේ ලියනකොට රචනාව ලියනකොට ඒ රචනාව ලියන්න තියෙන එක්තරා කාලයකට අනුව කාල රාමුවක් සමහර විනාඩි 20ක් වෙන්න පුළුවන්.
සමහරට විනාඩි 25ක් වෙන්න පුළුවන්. ඔන්න ඔය විනාඩි 20 25 ඇතුළත අපි රචනය ලියන්න යනකොට අපිට ඔය කරුණු කාරණා අමතක වෙනවා. එතකොට ඔන්න ඔය කාරණා එකින් එක ඔබ මෙන්න මේ විශ්ලේෂණය කරලා රචනා මාතෘකාව විශ්ලේෂණය කරලා ඒකට අදාළව ඒ කාරණා අනිවාර්යයෙන්ම සටහන් කරගත යුතුයි. එහෙම සටහන් කරගත්තොත් අනිවාර්යයෙන්ම ඔබට ඉහළම ලකුණක් මේ රචනයට ලබා ගන්න පුළුවන්. ඉතින් මෙහෙම අපි විශ්ලේෂණය කරන් පස්සේ අපි රචනා පළවෙනි ඡේදයට යනවා. පළවෙනි ඡේදයට යනකොට පළවෙනි ඡේදයේ ප්‍රධාන වශයෙන් කොටස් දෙකකටයි අපි ලියන්නේ. බොහෝ පන්තිවල ඔබ කුමන ගුරුවරයාගේ පන්ති ගියත් ඒක කමක් නැහැ. බොහෝ පන්තිවල මෙන්න මේ කාරණය කියලා දෙන්නේ නැහැ. රයිට්. ඒකේ ප්‍රධානම රහස තමයි මේක අපි රචනාව මාතෘකාවට අනුව ප්‍රධාන කොටස් දෙකකින් ලියන. ඒක වාක්‍ය දෙකක් වෙන්න පුළුවන්, හතරක් වෙන්න පුළුවන්, තුනක් වෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. නමුත් ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා කියන එක හිතේ තියාගන්න ඕනේ. එක තමයි අපේ රචනා මාතෘකාව. අපිට මේක දීලා තියෙනවා මෙන්න මෙහෙම මාතෘකාවක්. ත්‍රිභාෂා සංකල්පේ පාදක කොටගෙන ශ්‍රී ලාංකේය අධ්‍යාපනය හැඩගැස්වීමේ යෝග්‍යතාවය. අන්නේ රචනා මාතෘකාවට අදාළව අපි අනිවාර්යයෙන්ම ඒ මාතෘකාව නැවත ලිවීමක් ඔබ කළ යුතුයි තමයි. ඒ වචන වලින් නෙමෙයි ඔබේ වචන වලින් වෙනත් සරල වාක්‍යයක් වෙන්න පුළුවන්, සංකීර්ණ වාක්‍යයක් වෙන්න පුළුවන් නේ. වෙනත් වචන වලින් ඔබ ඔබේ මේ අදහස නැවත ලිවිය යුතුයි. ඒක තමයි පළවෙනි මේක. ඊළඟට දෙවෙනි කාරණය මේ අදහස සම්බන්ධයෙන් ඔබ දරන ස්ථාවරය මොකක්ද කියන එක ඔබ අනිවාර්යයෙන්ම ලිය යුතුයි. ඒ කියන්නේ මේ ත්‍රිභාෂා සංකල්පයේ පාදක කොටගෙන ශ්‍රී ලංකාවේ අධ්‍යාපනයේ හැඩගැස්වීම යෝග්‍යද නැද්ද කියන එක ඔබ කිය යුතුයි. ඔන්න ඔය කාරණා දෙක නිවැරදිව එකතු කරලා ඔබ ආරම්භක ඡේදය ලිව්වොත් ඔබේ රචනාවට ඉතාමත් හොඳ ෆවුන්ඩේෂන් එකක්, ඉතාමත් හොඳ පදනමක් දැම්මා වගේ අත්තිවාරමක් දැම්මා කියන එක ගැන ඔබ සතුටු විය හැකියි. ඉතින් මෙන්න මෙහෙම ලියන රචනාවක්, මෙන්න මෙහෙම ලියන රචනාව ආරම්භක ඡේදයක් ඉතාමත් ඉහළ ලකුණක් කරා අරන් යනවා. මොකද ආරම්භක ඡේදයෙන් අපිට දැනගන්න පුළුවන් මේ ළමයා රචනාව ලියන්නේ, මේ විභාග අපේක්ෂකයා රචනාව ලියන්නේ ඇත්තටම දැනගෙනද එහෙම නැත්නම් බොරුවටද කියන එක. ඉතින් ඒක නිසා මම කියන්නේ මම ඔය කියපු කාරණා දෙකට මූලික අවධානය යොමු කරලා රචනාව ලියන්න. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා මාතෘකා කීපයක් දුන්නා. ඒ මාතෘකා වලට අදාළව මේ කාරණා දෙකට අදාළව කියපු කාරණා දෙකට අදාළව රචනා ආරම්භක ඡේදය ලියන්න උත්සාහ කරන්න. ඒක නිවැරදි ගුරුවරයෙක් යටතේ පෙන්නලා ඒක අවබෝධ කරගන්න, ඒක නිවැරදිතාවය පරීක්ෂා කරගන්න. අපි බලමු මෙන්න මේ මාතෘකාවට අදාළව රචනා ආරම්භක ඡේදය කොහොමද ලියන්නේ කියන එක. රයිට්. මෙන්න මේකේ අපි මේ ආරම්භක ඡේදය මෙන්න මෙහෙම ලියලා තියෙනවා. රාජ්‍ය භාෂාව වන සිංහල දෙමළද සන්දාන භාෂාව වන ඉංග්‍රීසිද පදනම් කොටගෙන ශ්‍රී ලංකාවේ අධ්‍යාපනයේ දිශානතිය තීරණය කිරීමේ යෝග්‍යතාව පරීක්ෂා කළ යුතුය. ඔන්න අපි මෙන්න මේකේ තියෙන මාතෘකාවේ දීලා තියෙන ප්‍රශ්නේ අහලා තියෙන කාරණේ අපේ භාෂාවලින් සරල කරලා අපි වෙනත් විදිහකට කිව්වා. ඊළඟට අපි මෙන්න මෙහෙම මේක කියනවා. අපේ අදහස ඊළඟට අපි කියනවා. එය රට අභ්‍යන්තර ජාතික සමගිය හා සංහිඳියාව මෙන්ම බාහිර ලෝකයට මෙරට මානව සම්පතට ප්‍රවේශ වීමේ හැකියාව මත ලැබෙන සංවර්ධනීය ප්‍රතිලාභද ගෙනෙන සුභවාදී ප්‍රතිපත්තියක්ම වන්නේය. රයිට්. ඔන්න ඊළඟට අපේ ස්ථාවරය මේ මාතෘකාව සම්බන්ධයෙන් අපි දරන නැත්නම් රචනාව ලියන විභාග අපේක්ෂකයා විදිහට අපි දරන ස්ථාවරය ඔන්න දෙවෙනි ඡේදයෙන් කිව්වා. ඉතින් මෙන්න මේ කාරණා දෙක විශේෂයෙන්ම මේ කියපු පළවෙනි එක සහ මෙන්න මේ කියපු මේ හයිලයිට් කරලා තියෙන පාට දෙකකින් එන්නේ කාරණා දෙකට අදාළව. ඔබ වාක්‍ය 3ක් ලිව්වත් කමන්නේ 4ක් ලිව්වත් නෑ. නමුත් අවම වශයෙන් වාක්‍ය දෙකක් අනිවාර්යෙන් ලියන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ ආරම්භක ඡේදයට පස්සේ අපිට රචනයේ බඳ ඡේද අපිට ලියන්න පුළුවන්. ඊට පස්සේ බඳ ඡේද ලිව්වන් පස්සේ අපිට රචනයේ අවසාන ඡේදය ලියන්න පුළුවන්. ඉතින් බඳ ඡේද එනකොට මේකේ කියන හැම කරුණක් ගැනම මේකේ අපි කියන ප්‍රධාන සෑම කරුණක් ගැනම විස්තරාත්මකව අපි ලියන්න ඕනේ. සහ ඡේද සම්බරතාව රැක ගන්න ඕනේ. ඉතින් අපි බලමු ඊළඟට අපි බලමු කොහොමද බඳ ඡේදයක් ලියන්නේ? කොහොමද මේ අපේ රචනාව හරි රචනාවක් ලියලා අපි සාර්ථක වෙන්නේ කොහොමද කියන එක ගැන අපි ඊළඟට කතා කරමු. ඉතින් එතෙක් ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි.